බ්ලොග් එකකින් කතා කරන්න යන්නේ ක්‍රිකට් පිටියේ අමතක කළ නොහැකි ආශ්චර්යමත් ටෙස්ට් තරඟ දෙකක් ගැන. එකක් තමයි 2019 ශ්‍රී ලංකා ටෙස්ට් ක්‍රිකට් කණ්ඩායමේ දකුණු අප්‍රිකානු තරඟ සංචාරයේදී කුසල් ජනිත් පෙරේරාගේ වන් මෑන් ෂෝ ටෙස්ට් ක්‍රිකට් තරඟය. ඒ වගේම තමයි 2006 දී ඇඩිලේඩ් වල ඕස්ට්‍රේලියාව සහ එංගලන්තය අතර තිබ්බ ටෙස්ට් ක්‍රිකට් තරඟය. අයිබෝවන් ක්‍රිකට් වලට ආදරය කරන ඔයාලා හැමෝම මිඩ්ක්‍රිකට් YouTube නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. ඔයා තාමත් මිඩ්ක්‍රිකට් YouTube නාලිකාව subscribe කරන්න නැත්නම් subscribe කරන්න. ඒ වගේම අලුත් වීඩියෝ එකක් දාපු ගමන් බලන්න bell icon එක click කරලා notification on කරගෙන තියාගන්න කියලා ඔයාලට මතක් කරනවා. මේ තරඟ දෙකේ මුලින්ම කතා කරන්න යන්නේ 2006 දී ඇඩිලේඩ් වල ඕස්ට්‍රේලියාව සහ එංගලන්තය අතර තිබ්බ ටෙස්ට් ක්‍රිකට් තරඟය ගැන. ඊට කලින් මට කියන්න අමතක වුණා 2025 ලෝක ශූරතා ටෙස්ට් ක්‍රිකට් තරඟාවලියේ අවසන් මහා තරඟය පැවැත්වෙනවා එංගලන්තයේ ලෝඩ්ස් වල ජූනි 11 වෙනිදා ඉඳලා 15 වෙනිදා දක්වා තමයි තරඟය පැවැත්වෙන්නේ. ඉතින් අවසන් තරඟයට ක්‍රීඩා කරන්නේ ඕස්ට්‍රේලියාව සහ දකුණු අප්‍රිකාව. ESPN Quick Info, Sky Sports සහ Jio Hotstar එකතු වෙලා තරඟයක් සංවිධානය කරලා තිනවා. ඒ තමයි 21 වෙනි ශ්‍රීවසයේ ශ්‍රේෂ්ඨතම ටෙස්ට් ක්‍රිකට් තරඟය තෝරන්න. ඉතින් ඒ වෙනුවෙන් තරඟකරුවන් 32ක් ඉන්නවා. ඒ තරඟකරුවන් 32 අතරින් ඉදිරියෙන් ඉන්න තරඟකරුවන් දෙදෙනා තමයි ශ්‍රී ලංකාව සහ ඕස්ට්‍රේලියාව. ඔයාලටත් පුළුවන් වෝට් කරලා 2019 කුසල් පෙරේරාගේ වන් මෑන් ෂෝ එක නිසා ශ්‍රී ලංකා ටෙස්ට් ක්‍රිකට් කණ්ඩායම දකුණු අප්‍රිකාවේදී ජයග්‍රහණය කරපු ඒ ටෙස්ට් ක්‍රිකට් තරඟය ජයග්‍රහණය කරවා එංගලන්තය සහ ඕස්ට්‍රේලියාව අතර තිබ්බ ඇඩිලේඩ් වල 2006 දී තිබ්බ ටෙස්ට් ක්‍රිකට් තරඟය කතා කරමු. තරඟයේ 4 වෙනි දවසේ වෙනකොට කණ්ඩායම් දෙකම එකතු වෙලා ලකුණු 1100කට වඩා රැස් කරලා තිබුණා. එංගලන්තයේ පළමු ඉනිමට කඩලු 6කට ලකුණු 551යි. ඕස්ට්‍රේලියාව පළමු ඉනිමට සියලු දෙනාම දැවී ලකුණු 513යි. ඉතින් විකට් 17ක් තමයි දවස් 4ටම ගිහිලා තිබ්බේ. මයිකල් ක්ලාක් මේ තරඟයේදී පළමු ඉනිමේදී ඕස්ට්‍රේලියාව වෙනුවෙන් ශතකයක් රැස් කළා. ඒක තමයි මයිකල් ක්ලාක්ගේ ටෙස්ට් ක්‍රිකට් දිවියේ පළමු ශතකය. ඉතින් බැලුමටම පේනවා මේ තරඟයේදී තනතිරලා පිටිකරුවන්ට වඩාත් උගිත තනතිරලා කියලා. දෙවැනි දිනේ අවසන් වෙන්නේ කණ්ඩායම් දෙකටම තරඟයේ ජයග්‍රහණය ගැන කිසිදු බලාපොරොත්තුවක් නැතිව. ඒ කියන්නේ තරඟයේ ජය පෙරදීමෙන් තොරව අවසන් වෙන්න තමයි තිබුණේ. නමුත් ඕස්ට්‍රේලියානුවන් පස්වැනි දිනේදී තරඟයේ ජය ගැනීමට සිතා ගැනීමටවත් බැරි තැනක ඉඳලා ජයග්‍රහණයක් නිෂ්පාදනය කරගත් තරඟයක් බවට පරිවර්තනය කරගත්තා. පස්වැනි දිනේ ආරම්භ වන විට මාධ්‍ය වාර්තා කරලා තිබුණේ මේ තරඟයේ ජය පෙරදීමෙන් තොරව අවසන් වෙනවා කියලා තමයි. නමුත් ඕස්ට්‍රේලියානුවට වෙනස් සැලැස්මක් තිබිලා තියෙනවා. පස්වැනි දිනේ උදෑසන ෂේන් වොන් විතරක් කරන්න පුළුවන් දේ ෂේන් වොන් ඕස්ට්‍රේලියාව වෙනුවෙන් කළා. එයා ලකුණු 49කට කඩලු 4ක් ගත්තා. බෙට්ලි කඩලු 2යි, මැග්‍රාත් කඩලු 2යි, මයිකල් ක්ලාක් එක් කඩලක් දබා ගත්තා. පළමුවෙනි මේ තිබ්බ ලකුණු පරතරයක ඕස්ට්‍රේලියානුවන්ට ලැබුණු ඉලක්කය තමයි පන්දු වාර 36කදී ලකුණු 161ක්. ඒ කියන්නේ එක් පන්දු වාරයකට ලකුණු 4.67ක වේගයක්. ජයග්‍රහණය වෙනුවෙන්ම පන්දුවට පහර දෙන්න ආපු ඕස්ට්‍රේලියාව වෙනුවෙන් ඒයින් පන්දු 17කදී ලකුණු 18යි, පන්දු 65කදී ලකුණු 49යි, මයික් හසී පන්දු 66කදී නොදැවි ලකුණු 61යි. මයික් හසීට අනගි සහායක් ලබා දුන් ක්ලාක් පන්දු 39කදී නොදැවි ලකුණු 21යි. පන්දු වාර 3ක් ඉතිරිව තිබියදී ඕස්ට්‍රේලියානුවන් කඩලු 6ක ජයක් හිමි කරගත්තා. ඒ පන්දු වාරයේ ලකුණු 5.11ක වේගයක් එක්ක. ඉතින් අපි දන්නවා වර්තමානයේ වන විට පන්දු වාර 20යි 20 තරඟ රටාව නිසාම ක්‍රිකට් ක්‍රීඩාව වේගවත් වෙලා තියෙන්නේ. ඒක ටෙස්ට් ක්‍රිකට් ක්‍රීඩාවටත් අදාළයි. ඒ නිසා පන්දු වාර 36කදී ලකුණු 166ක් කියන්නේ අද වෙන විට චේස් කරන්න පුළුවන් ටාගට් එකක්. නමුත් බාස්බෝල් පෙරයකට කලින් අපි දැන් ක්‍රිකට් ක්‍රීඩාවේ ඉන්නේ බාස්බෝල් ඒරා එකේ. ඒ නිසා ලකුණු 166ක ටාගට් එකක් පන්දු වාර 36කදී චේස් කරන්න පුළුවන් ටාගට් එකක්. නමුත් බාස්බෝල් ඒරායකට කලින් පන්දු වාර 36කට ලකුණු 168ක් කියන්නේ අමාරු ටාගට් එකක්. නමුත් ඕස්ට්‍රේලියානුවන් ඒක කළා. හරි මම දැන් කතා කරන්නම් අපේ කුසල් පෙරේරාගේ වන් මෑන් ෂෝ එක ඩර්බන් ටෙස්ට් ක්‍රිකට් තරඟය ගැන. 2019 ඕස්ට්‍රේලියානු තරඟ සංචාරයෙන් පස්සේ තමයි ශ්‍රී ලංකා ටෙස්ට් ක්‍රිකට් කණ්ඩායම දකුණු අප්‍රිකානු සංචාරයට එන්නේ. ඉතින් ඕස්ට්‍රේලියානු තරඟ සංචාරයේදී 2-0ක් ලෙස තරඟාවලිය පරාද වුණා ශ්‍රී ලංකා කණ්ඩායම. ඒ වෙනකොට ශ්‍රී ලංකා කණ්ඩායම ක්‍රිකට් දරුණු විදියට කඩාගෙන වැටලා තමයි තිබුණේ. කණ්ඩායමේ නායකයා කණ්ඩායමෙන් ඉවත් කරලා අලුත් නායකයා හැටියට දිමුත් කරුණාරත්න කණ්ඩායම ලැබුණා විතරයි. තරුණ කණ්ඩායමක් කුඩුපට්ටම් වෙලා ආයෙත් නැගිටින්න උත්සාහ කරමින් තිබුණු වෙලාවේ තමයි ශ්‍රී ලංකා කණ්ඩායම දකුණු අප්‍රිකානු ටෙස්ට් ක්‍රිකට් තරඟ සංචාරයකට සහභාගී වෙන්නේ. ඉතින් දකුණු අප්‍රිකානුවන්ගේ ගෙදරටම ගිහිල්ලා ටෙස්ට් ක්‍රිකට් වංශ කතාවේ හිතා ගන්නවත් බැරි ටෙස්ට් ක්‍රිකට් තරඟ ජයක් ශ්‍රී ලංකා කණ්ඩායම ලබා ගත්තා. ඉතින් ඒ ගැන කතා කරන්න තමයි මම මේ හදන්නේ. පළවෙනි ඉනිමට දකුණු අප්‍රිකාව ලකුණු 235යි, ශ්‍රී ලංකාව ලකුණු 191යි. දෙවෙනි ඉනිමට දකුණු අප්‍රිකාව ලකුණු 259යි, ශ්‍රී ලංකාවට ලැබුණු ඉලක්කය තමයි ලකුණු 304ක්.
ලකුණු 226ක් වෙද්දී ශ්‍රී ලංකා කණ්ඩායම කඩු 9ක් බිඳ වැටලා ඉවරයි. තවත් ලකුණු 79ක් ඕනේ තරඟය ජයග්‍රහණය කරන්න. ශ්‍රී ලංකා කණ්ඩායම වගේම ශ්‍රී ලංකා ක්‍රිකට් ලෝලින්ගේ සීළු බලාපොරොත්තු අවසන්ලා තිබුණේ. හැබැයි එක් පිටිකරුවෙක්ගේ ඇරෙන්න. ඒ තමයි කඩුල්ල ඉන්න එකම පිළිගත් පිටිකරුවා කුසල් ජනිත් පෙරේරා. අංක 11 පිටිකරුවා විශ්ව පනාන්දු වේග පන්දු යවන්න ඇති විශ්ව පන්දු 22කට මුහුණ දුන්න පළමු ලකුණ ගන්න තරඟය ජය ගන්නකොට විශ්ව පන්දු 27කදී ලකුණු 6ක් රැස් කරගෙන හිටියන් නොදැවි ඉතින් මේ තරඟයේදී ශ්‍රී ලංකාව වෙනුවෙන් නොසැලී දැඩි අධිෂ්ඨානයෙන් තරඟය දිනන්න කුසල් පෙරේරා නිවැරදි පහරවල් එල්ල කළා. කණ්ඩායමේ සියලුම පීඩනයන් ඔහු බාරගත්තා. බාර කරඩගත්තා. කිසිම අවස්ථාවක ප්‍රතිවාදීන්ට හෝ පාලනය කරන්න අවස්ථාවක් නොදී පන්දු 200කදී 6 පහරවල් 5ක් සහ 4 පහරවල් 12ක් එක්ක නොදැවි ලකුණු 153ක් රැස් කළා. ශ්‍රී ලංකා කණ්ඩායමට හිතා ගන්නවත් බැරි ටෙස්ට් ක්‍රිකට් තරඟ ජයක් ලබා දෙන්න කුසල්ගේ ඒ ඉනිමට හැකියාව ලැබුණා. ඉතින් ඒ කුසල් පෙරේරාගේ ඒ ටෙස්ට් ක්‍රිකට් ඉනිම ක්‍රිකට් ලෝකීයම ක්‍රිකට් ලෝලීන්ම ක්‍රිකට් ලෝකීයම බලාගෙන හිටි මවිත වෙයි. ඉතින් තරඟයෙන් පස්සේ දකුණු අප්‍රිකානු ටෙස්ට් ක්‍රිකට් කණ්ඩායමේ එවකට නායකයා හිටපු ෆෆ් ඩුප්ලසිස් මෙන්න මෙහෙම සඳහන් කළා. ඇදහිය නොහැකි ක්‍රිකට් තරඟයක්. පරාජිත පැත්තේ ඉන්නවීම ගැන කනගාටුයි. නමුත් ටෙස්ට් ක්‍රිකට් ලෝලියෙක් විදියට අපි දකින්න කැමති ඒ වගේ තරඟ තමයි. සුවමයන්ගේ උත්සාහය තමයි කුසල් පෙරේරාගෙන් අපි දැක්කේ තරඟයේ ජයග්‍රහණය වෙනුවෙන්. මම තාමත් හිතනවා ලකුණු 300ක් කියන්නේ අපට තරඟය ජය ගන්න පුළුවන් ලකුණු සංඛ්‍යාවක් කියලා. නමුත් අතිවිශිෂ්ට ප්‍රතිහාරම්භය නිසා තරඟය අපෙන් උදුර ගත්තා. කුසල් පෙරේරාගේ ඒ ඉනිම නිසා 2019 දී ශ්‍රී ලංකා කණ්ඩායම දකුණු අප්‍රිකානුවන්ගේ බිමේදීම ලබාගත් ටෙස්ට් ක්‍රිකට් ජයග්‍රහණය මිරකල් එකක් කියලා තමයි තාමත් ටෙස්ට් ක්‍රිකට් පිටියේ කතා කරන්නේ. ඉතින් ඒ මිරකල් එක 21 වෙනි සීවසේ විශිෂ්ටම ටෙස්ට් ක්‍රිකට් ජයග්‍රහණය කරන්න ඔයාලට පුළුවන්. යන්න ක්‍රික් ඉන්ෆෝ එකට ගිහින් ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුවෙන් වෝට් කරන්න. ඉතින් අපි බලමු ශ්‍රී ලංකා ටෙස්ට් ක්‍රිකට් කණ්ඩායම 2019 දකුණු අප්‍රිකාව පරාජය කළ ලබාගත් ඒ ටෙස්ට් ක්‍රිකට් ජයග්‍රහණ 21 වෙනි සියවසේ විශිෂ්ටම ටෙස්ට් ක්‍රිකට් ජයග්‍රහණ වේවිද කියලා. ඒක තමයි අද මම ගෙනාපු කතාව. මගේ මේ බ්ලොග් එකේ අවසානයේ වෙනකම් බලපු ඔයාලට ගොඩක් ස්තුතියි. ඒ වගේම මේ බ්ලොග් එක ගැන ඔයාලට අදහස් පහලින් කමෙන්ට් කරන්න පුළුවන්. ඒ වගේම 2019 දී කුසල් පෙරේරාගේ ඉනිම නිසා ශ්‍රී ලංකාව ජයග්‍රහණය කරපු ඒ ටෙස්ට් ක්‍රිකට් තරගය ගැන කමෙන්ට් එකක් දාන්නත් ඔයාලට පුළුවන්. අපි මේ වගේ බ්ලොග් එකකින් නැවත හමුවෙමු. ඔයා තාමත් මිඩ් විකට් YouTube නාලිකාව subscribe වෙන්නේ නැත්නම් subscribe කරන්න. ඒ වගේම අලුත් වීඩියෝ එකක් දාපු ගමන් බලන්න බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න කියලාත් මතක් කරනවා. එහෙනම් ගිහිල්ලා එන්න.